ආදරණීය දුවේ පුතේ මම අද උත්සාහ කරනවා අද පටන් පුංචි වැඩසටහන් කීපයක් ඔයාලට ඉදිරිපත් කරන්න විශේෂයෙන්ම සාමාන්‍ය පෙළ විභාගයට සෞන්දර්ය විෂයට චිත්‍ර ඉගෙන ගන්න දූදරුවන් මේ අර්ථකාරී වාතාවරණය යටතේ තමගේ සෞන්දර්ය විෂයන් හදාරන්න අපහසුතාවලින් පෙළඹවන්න ගන්නවා. ප්‍රධාන විෂයන් කොහොම හරි කරගත්තත් සමහර ලාවට සෞන්දර්ය විෂයන් අධ්‍යයනය කරගන්න අමාරු වෙන්න පුළුවන්. මම ඒ දූදරුවන්ට අත්දැකලා විදියට මොන හරි කරන්න ඕන කියලා කාලයක් තිස්සේ මගේ ඔළුවේ තිබුණා. ඒකේ පළවෙනි පියවර විදියට මම අද පොඩි රූප සටහනක් අඳින හැටි ඔයාලට කියලා දෙන්නම්. ද්‍රව්‍ය සම්පින්දනයේ ඔයාලා දන්නවා ද්‍රව්‍ය බලයන්ීමේදී තියෙනවා විවිධ නිර්මාණයන් කරන්න බලාගෙන අඳින්න තියෙනවා. එතකොට මම ඉස්සෙල්ලා පටන් ගන්නම් ඔයාලට කොහොමද ද්‍රව්‍ය සම්පින්දනයේදී වතුර වීදුරුවක් glass of water කොහොමද මේක අධ්‍යයනය කරන්න කියලා. මේ තමයි අපි අද අඳින වතුර වීදුරුව. වතුර වීදුරුව ඔයාලට පේනවා විවිධ පේන මාධ්‍ය. ඊට පස්සේ වීදුරුවට ඝනකමක් තියෙනවා. ආලෝකය වැටෙන මේකේ පේන විදිය. ඊළඟට මේ වීදුරුවට උසක් තියෙනවා. උඩින් කට පළල් පල්ලෙහා වෙනකොට පතුල ඊට වඩා අඩුවෙන් අපිට අඳින්න ඕනේ. ඒ දේවල් හිතට අරගෙන අපි ආධුනික දූදරුවන්ට පහසු වෙන විදියට මේක අඳිමු. ඉතින් මම මේ විදිහට උඩ කට ප්‍රමාණය මාක් කරගන්නවා. ඔයාලගේ පහසුවට මම මැදින් රේඛාවක් අඳින්නම්. වීදුරුවේ උස මම මෙච්චර කියලා මාක් කරගන්නම්. අදින්න එක අලුතෙන් අදින්න පුරුදු වෙන දරුවන්ට පහසුයි. මෙතෙන්ද මෙතෙන්ට සමාන දුරක් ගත්තා. මෙතෙන්ද මෙතෙන්ට සමාන දුරක් ගත්තා. මේ රේඛාවේ මෙතෙන්ද මෙතෙන්ට දල වශයෙන් සමාන දුරක් ගන්න පුළුවන්. ඊළඟට අපිට මේ දෙක ආ කර ගන්න පුළුවන්. මේ විදියට පස්සේ ඔයාලට පේනවා අර පතුල පේන්නේ කවුන් විදියට. පස්සේ මේකට අඩියක් තියෙනවා. බලන්න කොච්චර ලේසිද මේක අඳින්න කියලා. ඊළඟට මේ ටික ඉවරයි. විදුලි කට අපිට මේ පේනවා කවුන් ආකාරයට. ඒ තවම මෙහි ඉඳන් කවුකට ගන්න ඕනේ. පැත්තට තවුම් ආකාරයට ගන්න ඕනේ. ඊට පස්සේ මේකට තියෙනවා විදුලට ඝනකමක් තියෙනවා. මේක චුට්ටක් මාක් කරගන්න. වතුර මට්ටම water level එක අපිට මේ විදිහට ඒක කවුම් ආකාරයට අපිට පේන්නේ. ඒකත් අපි ඔය විදිහට අඳගත්තා. ඊට පස්සේ මේ වතුර වල රේඛා අපිට මෙහෙම පේනවා පොඩ්ඩක්. මාක් කරලා පෙන්නන්න. අඩියේ පේනවා එහා පැත්ත පේනවා මේ විදිහට. පේනවා. ඊට පස්සේ ආලෝකය වතුර වීදුරුවක් තිබුවම ආලෝකය පේන්නේ රේඛා විදිහට. මේ වීදුරුවටත් ඝනකමක් චුට්ටක් තියලා මේ ආලෝක රේඛා අපිට දෙන්න පුළුවන්.
වගේ. දැන් අපි වතුර වීදුරුව ඇඳලා ඉවරයි. දැන් තියෙන්නේ මේක පොඩ්ඩක් පාට කරගන්න. ඉතින් ඔයාලා පුළුවන් තරම් මේ සෑම් පෙට්ටියේ තියෙන වර්ණයම නැතුව චුට්ටක් වර්ණ හදාගෙන ගන්නවා නම් පොඩි ලස්සනක් තියෙනවා. වටිනකමකුත් තියෙනවා. අලු පාට, යානිල් පාට වගේ පාටවල අපිට වීදුරුවක් කියලා පෙන්වන්න ගන්න පුළුවන්. ගත්තයින් පස්සේ පාට කරන එක බොහොම ලේසියි. ඉතිරි ගණකමට අපි ඉඳ තියෙනවා. හරි. අපි පාට කරලා ඉවරයි. මේක අවුට්ලයින් කරන්න එහෙම යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මෙතෙන්දී පසුබිමේ පාටෙන් අපිට පුළුවන් මේක මතු කරලා පෙන්නන්න. වීදුරුව කරන විවිධ පේන මාර්ගයක් නිසා ඒකවට අපි පාට කරන දේවල් පොඩ්ඩක් ඩාර්ක් කරගත්තම හරි. ප්‍රමාණවත්. දැන් අපි වතුර වීදුරුව ඇඳලා ඉවරයි. ඔයාලට පුතේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් 071 811යි 7625 කියන ෆෝන් නම්බර් එකට මට කතා කරලා ගැටලුවක් තියෙනවා නම් ඉස්සරහ ගන්න පුළුවන්.